සුබ දවසක්. ඔන්න ඔයාලට අදත් රැකියා පුරප්පාඩු කීපයක විස්තර අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් බලන්න ඔයාලා හොයන රැකියා පුරප්පාඩු මෙතන තියෙනවද කියලා. තිබ්බ නැතුනොත් මතක ඇතුව කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් ලියන්න. මොන වගේ රැකියාවක්ද මොන පළාතෙන්ද හොයන්නේ කියලා අපිට ඒ ගැන විස්තර ලැබුණු විගසම වීඩියෝ එකකින් අරගෙන එන්න පුළුවන්. ඔයාලා තවමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් මතක ඇතුව channel එක subscribe කරන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතුනොත් ඉතින් ලයික් එකක් දාන්න. තව කාට හරි බලන්න වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. රැකියා ඇබෑර්තු ඉදිකිරීම් ක්ෂේත්‍රය සම්බන්ධව මනා දැනුමක් ඇති ගිණුම් ලිපිකාරයන් වැඩබිම් අධීක්ෂකවරු බඳවා ගන්න ලැබේ. CV send කියලා තියෙනවා 071 73 32 10 ඔයාගේ CV එක සෙන්ඩ් කරන්න මේ ෆෝන් නම්බරයට. අත්තනගල්ල ආහාර නිෂ්පාදිත කර්මාන්ත ශාලාවකට සේවකයන් අවශ්‍යයි. ගබඩා අංශය 072 74 839. පුහුණු නුපුහුණු වායු සමීකරණ කාර්මික ශිල්පීන් අවශ්‍යයි. 071 770 80 22. ප්‍රමුඛ පෙළේ තේ කර්මාන්ත ශාලාවක් සඳහා ඇසුරුම් කාර්ය මණ්ඩලය 071 636 43 39. ඉතින් බලන්න ෆෝන් නම්බර් එක දීලා තියෙනවා, කෝල් එකක් දීලා. රියදුරන් සහ වෙළඳ සේවකයින් බඳවා ගැනේ. 071 99 3 12 51. ඩිස්ප්ලේ එකේ වැඩි විස්තර තියෙනවා, බලන්න කෝල් එකක් දීලා. හොරණ ඉදිකරමින් පවතින නිවාස සංකීර්ණයට සයිට් සුපර්වයිසර් කෙනෙක් අවශ්‍යයි. 077 92 93 203 ෆෝන් නම්බර් එක බලන්න. එන්න අප හා එක්වන්න කියලා තියෙන්නේ කෑගල්ල අවතින් 074 21 24 313 074 135 15 44 බලන්න ඔයාලා කෝල් එකක් දීලා.